මෙයා දෙන්නේ නෑ. අරගෙන ඇතුළට ගිහලා. ඒ යන් යන් කට්ටිය එනවා. දුවමු. ඒ පිනා එනවා පිනා පිනා. පෑනක් අරගෙන හිල් කරන්න පුළුවන් බං. පෑනෙන් බෑ බං. මේ පිය දෙලනම කියන්නේ. පෑන දාලා දුමු බං. පෑන දාලා දුමු බං. කෙනෙක් ඉන්නවා බං. ඈ ආ උඹලේ මාමා කෙනෙක් ඉන්නවා. ඔය ඔතන කෙලින්ම දිහා ඔතන ඉන්නේ. මීට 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 මෙතනින් පේනවා බං. මේ ඔෆිස් එකට පේනවා බං මේ. ඒ ඔය ටික හරියට දාපන්. ඔය මෙතන අයින් අයින් අර ඔෆිස් එක පේනවා. මේ ටික වීඩියෝ කරා. බලා හිටියා. මම දැක්කද? දැක්කට කමක් නෑ බං. දැක්කා අපි මෙහෙන් පැනලා දුවමු. මෙතනින් පනිමු. මෙතනින් පනිමු. මේ වගේ දෙකට අරන් පනිමු ඈ. එක්ක දාලා ඔය තියෙන්නේ මේ අර කෝච් දැක්කම ඌ දැක්කට ඌ අවුල් නෑ ඌ. නෑ කෝච් මාව කෙනෙක්. කවුද නායකයෙක් කියලා මගෙන්. ඌ තිනා ඒ වරෙන් වරෙන් ගනි ගනි. ඒ පෑන් සුදු මේ පිහියක් හොයන්න. පෑන් දාලා උරමු බං. උරමු බෑ මේ පෑන් බටේ දාන්න මචං. පෑන් බටේ තමයි නැතුව බෑ දාන්න. තව දාන්න පෑන් එක. ආ මං ගෙදර වෙන්නේ නෑ. ඒකෙත් ජනකයා වාසිය බලන්නේ. මට පෑන් ගේන්න බැරි බං. මේ පිහියක් ගම් බං. මේ පිහියක් ඉල්ලන් පිහියක් ගම් බං. මේ මටත් හරියන්නේ. මට පනින්න බෑ බං දැන් ඉන්න බෑ අරු ඉන්න. මේ උඹලා අඳුර නෑ. ඔව් බං ජනක. මේ වරේ වරේ යා. මේ උඹට පුළුවන් ද බං පනින්න? මං අල්ලගෙන ඉන්නේ මේක. වීඩියෝ කරහන්. මේ යටින් රින්ග. ආ. යටින් රින්ග මං උස්සන්න. යටින් ඕනේ නෑ බං උඩින් පැන පොඩ්ඩක් යන්න. ආ හරි හරි. ඔව් හරි හරි හරි. හරි. කපන්න පුළුවන් පිහියක් එල්ලන් අරන් ඈ මේක පිහියක් නැතුව. කවුරු හරි ආවද තැඹිලි ටික දාන්න පැන්න. ඔය ටික ටික තරයි යා. ඔව් තැඹිලි ටික දාලා තමයි පැන්නේ. යකෝ තැඹිලි ටික අරගෙන පයින් ඒක තමයි තැඹිලි ටික මෙහෙ කවුරු හරි ආවොත් මචං මේ මේ මේවා නෑ මචං මේ. මේ චමීරය හදිසියට එක් ගෙඩියක් අරන් දුවනවා. තව ගෙඩි ඉතුරු වෙලක් තියෙනවා. චමීරයා ගෙඩිය. අතේ අතේ තියාගෙන ආ. ඌ ගෙඩි අරන් මාර. බෑග් කියලා දාගත්තා. ඈ? ඇයි? බෑග් එකට මොකටද දාන්න ඉන්න එක එක. ඒවා වීඩියෝ කරන්නේ ඒවා. මේ කොහොමද බෑග් එක ගනිම. ඕ චමීරයා ගෙදර ගෙනියන්න එකක් දාගෙන. චමීර අර ගොඩ්සිලා චමීර අම්මට අම්මට ඒ බලන් චමීරයා හොඳයි නේ බං අම්මටත් ගෙදර. බලහන් මේ මම ඒ අංජු අංජු එන එකක් නෑ. හරි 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 හරි. මේ මං කිව්වොත් එක්ක මෙතනින් පනින්න බෑ. පුළුවන් පුළුවන්. උඹ උස්සලා යන්න. ඒ වෙලාවට ඒ වෙලාවට ඒවා එහෙම නෑ එතකොට. මේවා කඩමු බං. මේ මගේ කොන්ද ඉරිලාද බං? නෑ නේ. නෑ නෑ පොඩ් මේ අවුල නෑ මොකවත් තුවාල නෑ. ඈ තැඹිලි තැඹිලි. තැඹිලි තැඹිලි බං. ඈ මන්න පිහියක් ඉල්ලන් හරි. පොඩි ආ ඇති බලමු. කමක් නෑ පිහියක් වුණත් ඔය කියන්න. ආ ඒක කමක් නෑ. කමක් නෑ කමක් නෑ. හරි පාන් කපන එකෙන් කැපුවා බටේ කපන්න පුළුවන්. බටේ ගැහුවා බං හරියට කපනවා. මොනා කපන්නේ? මොනා කියලාද දන්නේ කොන කපන්නේ. පක කපන්න. කොන කපන්නේ හැමෝම. එතකොට කොල්ලක් දුකන. මේ පිහියක් ඉල්ලනවා දුන්නට කමක් නැද්ද? මං හිතන්නේ අර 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 ගෙදර එකා කියන්නේ. අර තැඹිලි අනේ අපි ඉස්කෝලේ කැමති කරන්න අයියා බය වෙන්නේ. ඔව් අපි බය වෙන්නේ ඇයි? ඒ අපේ ඉස්කෝලේ නෙමෙයි. ඔව් මං දන්නවා. දැන් අපි නෝට් එකේ ඉන්නේ. වැඩි වුණා බං මාස තුනක් ගෙදරින් ගියා එළ බං පාඩම් කරේ. ඔව්. සිකුරාදා නේ. විභාග ලියන්නත් ඕනේ. මොකද්ද කිව්වේ? දෙන්නම්ද? කොහෙන්? කොල්ලගේ වැඩේ. අනේ තියාගෙන කොල්ලා. යා යා. කොන කපාන්න ගියා. කොන කහින්න ගියා. ඇති ඇති. දැන් ඔයා කට්ටිය. උඹට එන්න බැරිද? ඔව්. මොකෝ අංජු කේස් එක? ඈ? පිහිය දෙන්න බෑ. ඇයි ඒ? ඉතින් තැඹිලි කපන්න ගියා. තැඹිලි කපන්න කියලා කියන්නේ කොහොමද බං හොරෙන් කියලා? මේ වෙනින් ගෙවල් නැත්නම් පිහිය කිව්වා දෙන්න ගහන්න. මේ මේ ඔය වෙන කොහේ හරි බලයන්. අනේ ඕනේ නෑ මේ වරෙන් පෑනෙන් පෑනක් ගහලා බලමු බලමු. මේ පෑනක් ගහලා බලමු. නගන්. ඔය බට උඩින් ඉඳන් පැනන්. අංජු ගනි ඇති. පැන පැන. පැනන් පැනන් පැනන්. අංජු පැන. ඔය සයිබර් ෂොට් නෙමෙයි මචං. ආ. එහෙනම් ඉෂාන්. බුද්ධික විමලසිංහ. ඔන්න එහෙනම් වීඩියෝ එක නවත්තනවා. කට්ටිය බයි කියන්න. One is mine. Bye. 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 Janaka bye. Bye. Bye..